හලෝ යාළුවනේ, ඔන්න ඔයාලට අදත් ගෙනාවා FFL Master LK YouTube channel එකෙන් තවත් සුපිරි සුපිරි වීඩියෝ එකක්. අද වීඩියෝ එක කතා කරන්න යන්නේ කොහොමද ඔයාලා Free Fire game normal එකට Free Fire Max එකට ෆ්‍රී බන්ඩල් එකක් දාගන්නේ කියලා. මුලින්ම අපි යමු බන්ඩල් පැත්තට. මං ඔයාලට පෙන්නනවා මං බන්ඩල් එකක් දාගන්න කලින් මගේ බන්ඩල් පැත්තේ තියෙන බන්ඩල් කියලා බන්ඩල් එකේ ඇත්තටම තියෙන කියලා. පොඩි පොඩි වෙලාවක් ඉන්න ඔයාලා මේක දැන් යනවා. මම ගිය පස්සේ මේකට මං කිසිම බන්ඩල් එකක් දාලා නෑ. ඔයාලට මුලින්ම මං පෙන්නන්නම්. පේනවනේ මට කිසිම කලිසමක්වත් නෑ. දැන් මේ පේනවනේ මම මේ සාප් හදේ. ඔයාලා ගොඩක් වීඩියෝ වල රැවටිලා තියෙන මේ වගේ. ගොඩක් අය කියලා තියෙන Pro Max account හදන්න. ඒ වෙනුවට හදාන්න බෑ. මේකට ඔයාලට කැමති wall skin glue එක glue wall skin emote bundle ඔය ඕන නම් ගන් ස්කින් ඔය ඕන දාන්න විදිය. මං ඔයාලට පෙන්නන්නම් දැන් අපිට ඕන පොඩි බන්ඩල් ටික මේකට දාගන්න. ඔය මුලින්ම මෙතනට යන්න. ඊළඟට මෙතන මෙන්න මේක ටච් කරන්න. Beats with hidden power can kill your heart. මෙන්න මේ Get bundle too එක close, මං and පෙන්නන්නම් you'll ඔයාලට. get frostbite. මෙන්න මේක ඕන. මෙන්න මේක ඕන. ඔයාලට ආයෙ යට යනකොට මෙන්න මේකේ මෙන්න මේක ඕන. ආයෙ මේක ඕන. ආයෙ මේක ඕන. මේක ඕන. මේ බන්ඩල් ටික විතරක් ඔයාගේ ෆෝන් එකේ තිබ්බම ඇති. ඉතින් මං ඔයාලට වැඩිය පෙන්නන්න යන්නේ නෑ. මං මේකෙන් මේක විතරක් දාලා පෙන්නන්නම්. Love makes all the difference. මොකද ඔයා මට මේව ඩවුන්ලෝඩ් කරොත් Make your ගොඩක් true වෙලා යනවා. control මං is මේක දාලා controlling පෙන්නන්නම් your ඔයාලට. environment. ඔන්න ඔහොම අපි මුලින් බැක් කරලා යන් අපේ ඇප්ස් පෙන්නන තැනට. අපි ඉතින් ආයි මුලින්ම මේක මේ විදියට මං ඔයාලට පෙන්නන්නම් මුලින්ම අපි Play Store එක හැමෝම දන්න Play Store එක දැන් මට ඒකක් කියා දෙන්න බෑ ඔයාලට. ඔයාලා ඒක දන්නවා ඇති, ගොඩක් පිරිසක් ඒක දන්නවා. පොඩි යාළුවෝ වගේ ඉන්නවා නම් ඔයාලට මං Play Store එක තමයි අර ත්‍රිකෝණයක් හැඩේ තියෙන්නේ. ඉතින් අපි මුලින්ම මෙතනට සර්ච් කරගන්නවා free skin tool කියලා. අපි මෙතන free skin tool කියලා සර්ච් කරනවා. සර්ච් බාර් එකට ඇවිල්ලා free skin tool කියලා, skin tool කියලා මං ඔයාලට සර්ච් කරලා පෙන්නන්නම් සම්පූර්ණයෙන්ම. මෙන්න එහෙම සර්ච් කරගෙන මෙන්න මෙහෙම එකක්, මෙහෙම ඇප් ටිකක් පෙන්නනවා. ඇප් මෙතන ගොඩාක් පෙන්නනවා. මේකෙන් ඔයාලා මුකුත් ඩවුන්ලෝඩ් කරන්න යන්න එපා. මං මේ පෙන්නන එක විතරක් ඩවුන්ලෝඩ් කරන්න. මෙතන මේ උඩ රෝස පාට එකක් තියෙන්නේ. මෙන්න මේක. ඒක ඩවුන්ලෝඩ් කරන්න එපා ඔයාලා. මේ රෝස පාට එක ඩවුන්ලෝඩ් කරන්න එපා ඔයාලා. ඔයාලා ඩවුන්ලෝඩ් කරන්න ඕන මෙන්න මේ නිල් පාටින් තියෙන එක. මේ දම් පාට වගේ තියෙන එක අඩු දෙකක් වගේ තියෙන්නේ ෆ්‍රී ස්කින් ටූල් මැක්ස් කියලා. අන්න ඒක. දැන් ඔයාලා බය වෙන්න එපා මේක මැක්ස් එකට විතරක් දාන්න පුළුවන්ද කියලා. බය වෙන්න එපා කිසිම දෙයකට. මේක මැක්ස් නෙවෙයි ඕන එක දාන්න හැකි. මේක මැක්ස් නෝමල් දෙකටම දාන්න හැකි. දැන් මේක මෙහෙම ඔව් මෙතෙන්ට යන්. ඊගාට මේක මං ආයෙ ඉන්ස්ටෝල් කරන්න යන්නේ නෑ ෆෝන් එක. මං මේක වෙන දැනටමත් ඉන්ස්ටෝල් කරලා තියයි. මේක දැන් ඕපන් කරගන්න. මං මේකෙන් දැන් කිසිම බන්ඩල් එකක් දාන්නේ නෑ. දැන් අපි මං ඔයාලට මුලින් සිට පෙන්නන්නම් සේරම. දැන් අපි මෙන්න පොඩි පොඩි වෙලාවක්. දැන් අපි ඔයාලා පටන් ගන්නකොටම මේ වගේ තැනකට තමයි අනිවාර්යෙන් එන්නේ ඔයාලා. ඉතින් මෙතන මෙන්න මේ තියෙන්නේ. අර මං පෙන්නන්න. මෙන්න මේක තමයි ඔයාලට මේව කරන්න ඕන. මෙන්න මේක. ඒක ටච් කරගන්න ඔයාලා. මේක ටච් කරගෙන මේ විදියට මෙතෙන්ට එන්න මේ බන්ඩල් තියෙන තැනට. බන්ඩල් තියෙන තැනට ඇවිල්ලා මෙහෙම සෙට් කරන්න. සෙට් කරලා මේක ක්ලෝස් කරලා දාන්න. මේ විදියට ඊට පස්සේ ඩවුන්ලෝඩ් ෆයිල් කියලා ඒවි. ඒක ටච් කරන්න එකපාරක්. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ එකක්. මෙතන මේක දෙන්න. ඒක දීලා ටික වෙලාවක් හිටියන් පස්සේ ඔයාලට පොඩි පොඩි ඇඩ් එකක් ප්ලේ වෙයි. ටික වෙලාවක් ඉන්න. මෙන්න මේ ඇඩ් එකක් ප්ලේ වෙයි විනාඩි 29ක.. මේක ඉතින් මේ පොඩි වෙලාවෙ ඉන්න පුළුවන්. ඔයාලටත් නම් දැන් ඉතින් මගේ චැනල් එක දැන්ම සබ්ස්ක්‍රයිබ් කරන්න. ඊට එහා පැත්තේ තියෙන බෙල් අයිකන් එකත් ඕල් කරලා මගේ WhatsApp group එකටත් ජොයින් වෙලා මගේ WhatsApp group එක ෆලෝ කරන්න. ඉතින් යාළුවනේ මගේ වීඩියෝස් ඔක්කොම බලලා මගේ චැනල් එක ලයික් කරන්න, කමෙන්ට් කරන්න, ෂෙයා කරන්න අමතක කරන්න එපා. සබ්ස්ක්‍රයිබ් කරන්න. ඉතින් ඔව් ඉතින් අපි දැන් මෙතන මේ වම් පැත්තේ තියෙන දකුණු පැත්තේ තියෙන කතුරු ඔබන්න ඕන. ගණන් ගන්න එපා. ඉතින් පොඩි සද්ද බද්ද එහෙ මෙහෙ. දන්නවා ඉතින්. ඊට පස්සේ මෙතන ඇප්ලයි ෆීල්ඩ් කියලා තියෙ. ඒක ආයෙ එකපාරට ටච් කරන්න. ඒක ටච් කරාන් පස්සේ පොඩි පොඩි ඇඩ් එකක් ප්ලේ වෙයි චූටි. අන්න ඒක ඉවර වෙනකන් ඉන්න. ඊට පස්සේ ඔයාලා මෙතන ක්ලෝස් කියන එක ඔබන්න. ඊට පස්සේ ඔයාලට මේ වගේ ටික වෙලාවක් ඉන්නේ. ඔන්න මෙතන වැටුණා දැන් ෆයිල් ඇප්ලයි කියලා. අපි බැක් වෙමු. දැන් අපි ආයි එකපාරක් ගේම් එකට ගිහිල්ලා බලමු. අපි බන්ඩල් එක වැටිලාද කියලා. මම මේක අද තමයි පළවෙනි වතාවට දාගත්තේ මේ ඇප් එක. මං ගොඩක් ඇප්ස් තව ඉදිරියට ගේන්නම් මේ වගේ. මේක ඉතින් ඔයාලට අනිත් පැත්තේ ඉන්න කට්ටියට පේන්නේ ඔය දැන් මං දාපු බන්ඩල් එකට පේන්නේ අනිත් පැත්තේ කට්ටියන්ට නිකන් ඔයාලා පේන්නේ නිකන් මේ ක්‍රිමිනල් බන්ඩල් එක වගේ. ඔය දාන බන්ඩල් එක පෙන්නන්නේ අනිත් කට්ටියන්ට. ඒකත් ඉතින් වාසියක් තමයි ඉතින්. දැන් ඔය බන්ඩල් එක දැන් ක්‍රිමිනල් පෙන්නන එක වාසියක් තමයි. ඔයා සකුරා පෙන්නනවා. එහෙම ගොඩක් ඒවා පෙන්නාවි. එහා පැත්තේ යන්න එහා පැත්තේ කට්ටිය පෙන්නන්නේ වෙන විදියට. ඔව් ඉතින් වචන පටලැවෙනවා ගණන් ගන්න එපා ඒවා. දැන් දන්නවනේ ඉතින්. ඔය මං පොඩ්ඩක් අවුලෙන් ඉන්නේ අද මේ ලෙඩ වෙලා. කට හඩක් බැරි ඇඩි වෙලා තියෙන්නේ. ඔව් ඉතින් යාළුවනේ මේ විදිහට ටික වෙලාවක් ඉන්න ඔයාලා. මේ ඉතින් මැසේජ් උත් එනවා. කරගන්න දෙන්නේ නෑ වීඩියෝ එකක් මේ කට්ටිය. දැන් බලමු බන්ඩල් එක වැටිලාද කියලා. මේ වීඩියෝ අපි ආයෙ අර බන්ඩල් තියෙන පෙන්නන තැනට යමු. පොඩි පොඩි අකින් සිග්නල් කනෙක්ෂන් ඉන්ටර්නෙට් කනෙක්ෂන් අඩුයි මෙහෙ. ඒකේ මේ බලමු. ඔව් ඉතින් ඔයාලට පේනවා ඇති අපිට මේ විදිහට බන්ඩල් එක වැටිලා තියෙනවා. ආයි සුපිරියම තමයි මේ බන්ඩල් එක. මේ පේනවනේ. අපේ මේ විදිහට වැටිලා තියෙන බන්ඩල් එක. ආයි ඩිසයින් කරලා තියෙන බන්ඩල් එක සුපිරියටම. ඔව් ඉතින් යාළුවනේ මේක ඔයාලට මෙතන පෙන්නන්න නෑ මේ. මෙන්න පෙන්නන්න නෑ ඉතින්. ඔයාලා ඉතින් මේක දෑවොත් මේව දෑවොත් මේ වැටෙන විදිය පේනවා නේද යාළුවනේ? මේ පේනවනේ ආයි සුපිරි මේ මෙතෙන්ට පෙන්නන්න නෑ. මේ නෝමල් එක. ඉතින් මේ සුපිරිම තමයි. ඉතින් සුපිරියම තමයි මේ ඇප් එක. මේ ඇප් එක දැනට 10 මිලියන් ඩවුන්ලෝඩ් කරලා තියෙනවා. මේ පේන සුපිරියම තමයි. ඔයාලට ගන් ස්කින් ඕන නම් ගන් ස්කින් ඕන දෙයක් ගන්න ඕනේ මේකට. ඉමෝට් මම ඉමෝට් තරම් පෙන්නන්නේ නෑ. ඉමෝට් ගන්නත් ඒ විදිහටම දැන් කරන් තියෙන්නේ. ඉතින් යාළුවනේ පේනවනේ. අන්න නැවතත් ඔයාලට පෙන්නන්නම් ඩවුන්ලෝඩ් කරගන්න ඕන බන්ඩල් ටික. දැන් මේ බන්ඩල් ටික තමයි ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕන. තියෙන්නේ. මේ ටික තමයි ඔයාලා ඩවුන්ලෝඩ් කරගන්න ඕන. ඒකයි ආයි මෙන්න මේකයි මේකයි මේ සෙට් එකම තියෙන ඔහොම ඩවුන්ලෝඩ් කරගන්න. ඊට පස්සේ ආයෙ ඔයාලා තව බන්ඩල් ටිකක් ඩවුන්ලෝඩ් කරගන්න ඕන. මෙන්න මේක. මං ඔයාලට නැවතත් පෙන්වනවා ඔයාලට අමතක වෙයි නිසා. දැන් ඔයාලා ඒක ඩවුන්ලෝඩ් කරගෙන මං කරපු විදිය කරන්න. ඉතින් යාළුවනේ ඉතින් අදට මගේ වීඩියෝ එක ඉවරයි. තවත් අලුත් වීඩියෝ එකකින් අපි සෙට් වෙමු යාළුවනේ..